සුබ දවසක් කියලා පිළිගන්නවා. අදත් මගේ YouTube channel එකකින් එන තවත් අලුත් content එකක් එක්ක මගේ යාළුවෝ හැමෝම. ඉතින් යාළුවනේ අදත් මේ වීඩියෝෙන් කතා කරන්නේ ඔයාගේ ස්මාර්ට්ෆෝන් එක විතරක් use කරලා එකම වගේ රූප select කරලා කොහොමද මුදල් උපයන්නේ කියලා අද මෙන්න මේ වීඩියෝෙන් කතා කරනවා. ඔයා හිතනදී කොහොමද මේක කරන්නේ මොකක්ද මේ කියන්නේ කියලා ඔයාලට පොඩ්ඩක් අපහැදිලි ඇති. සරලව කිව්වොත් එම අපිට රූප ගොඩක් දෙනවා. මෙතනින් අපි එක සමාන රූප කිහිපයක් තෝරලා කොහොමද මුදල් උපයන්නේ කියලා තමයි අද මෙන්න මේ content එකෙන් අපි කතා කරන්නේ. ඉතින් තාමත් අපේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් ඔයාලට පුළුවන් මේ වගේ e-money content සහ educational video බලන්න අවශ්‍යයි කියලා හිතෙනවා නම් දැන්ම අපේ YouTube channel එක subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. වීඩියෝට value එකක් තියෙනවා නම් like එකක් දාන්න. යාළුවන්ටත් වැදගත් නම් ඔයාගේ අනිකුත් social media platform වල මේ වීඩියෝ share කරන්න අමතක කරන්න එපා. අද වීඩියෝ සම්බන්ධව ඔයාලට තියෙන idea එක අනිවාර්යයෙන්ම comment section එකේ comment එකක් දාන්න. ඉතින් වැඩි කතා බහක් ඕනේ නෑ. අද වීඩියෝෙන් කතා කරමු මොකද්ද මේ රූප select කරලා මුදල් උපයන platform එක කියලා මේ වීඩියෝ එකෙන් අද අපි කතා කරමු. හරියාලේ මෙන්න මේ platform එක ගැන මම මීට කලින් content එකකින් කතා කරලා තියෙනවා. මේකේ account එකක් හදන්නේ කොහොමද මෙන්න මේ සම්බන්ධව මම කලින් වීඩියෝ එකකින් කතා කරා. ඉතින් මෙතනදී මම ලොකුවට account එකක් හදන process එක කතා කරන්න යන්නේ නැහැ. මොකද වීඩියෝ එක ගොඩක්ම දික් වෙන නිසා මම account එකක් හදන process එක එච්චර ලොකුවට කතා කරන්න යන්නේ නැහැ. account එකක් හදද්දී යම්කිසි ප්‍රශ්නයක් ආවොත් මම මේ වීඩියෝ එකේ description එකේ දාලා තියන්නම් කොහොමද මේ විදිහට මේ platform එකේ account එකක් හදන්නේ කියලා. ඔයාලට පුළුවන් අන්න මේ වීඩියෝ එක බලලා මේකේ account එකක් හදාගන්න යම්කිසි ප්‍රශ්නයක් ආවොත් account එක හදාදී. ඒ විතර නෙමෙයි තව පුංචිම දෙයක් කියන්නම්. ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි මෙන්න මේ site වල හොයන මුදල් කොහොමද withdrawal කරගන්නේ කියලා ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක්. ඉතින් සාමාන්‍යයෙන් ගත්තොත් එimhe ලංකාවේ හදලා තියෙන e-money platforms අඩුයි. ගොඩක් කලර ගත්තොත් එimhe වෙන වෙන countries වල තමයි මෙන්න මේ e-money platform develop කරලා තියෙන්නේ. ඉතින් ඒකින්ද ඔය අනිවාර්යෙන් e-money job එකක් කරන්න ඉන්නවා නම් මට අනිවාර්යෙන් Binance PayPal මෙන්න මේ වගේ account එකක් තියෙන්න ඕනේ. ඉතින් PayPal වල වඩා ගොඩක්ම lazy Binance account එකක් අපිට ඉතාමත් කෙටි කාලෙකින් හදාගන්න පුළුවන්. කිසිම මහන්සියක් වෙන්න ඕනේ නැහැ. ඉතින් අනිවාර්යෙන් e-money platform එක වැඩ කරන්න ඉන්නවා නම් අනිවාර්යයෙන්ම ඔයා Binance account එකක් create කරගෙන තියාගෙන ඉන්න. ඉතින් ඇති තරම් YouTube එකේ Binance account create කරගෙන videos වලට බලන්න පුළුවන්. ඒ විතර නෙමෙයි ලංකාවේ platform එකකින් කොහොමද මුදල් හොයන්නේ කියලා මම content එකකින් කතා කරා. මේ content එකෙන් අපි කතා කරේ ලංකාවේ platform එකකින් කොහොමද මුදල් උපයන්නේ, මේ හොයන මුදල් ලංකාවේ ඕනෑම බැංක් එකකට withdrawal කරගන්නේ කොහොමද කියලා මේ වීඩියෝෙන් කතා කරා. ඉතින් ඔයා කැමති නම් මෙන්න මේ ලංකාවේ platform එකේ වැඩ කරන්න මම මේ වීඩියෝට අදාළ link එක description එකේ දාලා තියන්න. දැන් අපි බලමු මොකද්ද මේ රූප select කරලා මුදල් උපයන platform එක කියලා. දැන් අපි කතා කරමු. හරියාලේ මං ඉස්සෙල්ලා කිව්වා වගේ මේක account එකක් හදාගන්න හරිම සරලයි. මම description එකේ link එක දාලා තියන්නම්. link එක click කරාම email password username මෙන්න මේ වගේ දේවල් තමයි දෙන්න තියෙන්නේ. යම් තාදුරට account එක හදාගන්න ප්‍රශ්නයක් ආවොත් මම account එක හදන හැටි කරපු වීඩියෝ එකේ link එක description එකේ දාලා තියන්නම්. ඔයාලට පුළුවන් අන්න මේ වීඩියෝ එක බලලා මේක account එකක් හදාගන්න. මම දැන්ටමත් account එකක් create කරගෙන තියෙන්නේ මේ platform එකේ. මම එන්නේ ඒකින්ද මේ account එක මගේ open කරගන්නවා. හරි මෙන්න මේ විදිහට තමයි මේ platform එක open වෙන්නේ. මේක අපිට විවිධ ක්‍රම ඔස්සේ මුදල් earn කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් මම මේ හැම එකක්ම කියලා දෙන්නම්. මම පහුගිය වීඩියෝස් එකකිනුත් කිහිපයක් ගැනම ඔයාලත් එක්ක කතා කරා. හරි මෙන්න මේ විදිහට මම platform එක open කරගන්නවා. මේක තමයි අපේ platform එක. මම ඔයාලට පහුගිය වීඩියෝ එකෙන් කතා කරද්දී ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්න ඇති. මේකේ TRX වලින් තමයි අපිට මුදල් හොයන්න තියෙන්නේ. ඒ කියන්නේ සරලවම ගියොත් මේ හොයන මුදල් අපිට withdrawal කරගන්න තියෙන payment method එක තමයි Binance කියන්නේ. එතකොට මම account එක හදද්දී මගේ TRX 0යි තිබ්බේ. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මගේ මෙතන TRX දෙකකට වඩා වැඩි මුදලක් මගේ එකතු වෙලා තියෙනවා. ඉතින් මම මෙන්න මේ games වගේ දේවල් play කරලා තමයි මෙන්න මේ මුදල earn කරගත්තේ. ඉතින් මට ඕනේ වුණා ඔයාලට මෙන්න මේ දෙවෙනි වීඩියෝ එකෙන් කතා කරද්දී මේක මුදල් earn කරන්න පුළුවන් කියලා පෙන්නන්න. ඉතින් දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මගේ මෙතන balance එක ගොඩක්ම වැඩි වෙලා තියෙනවා. හරි. දැන් අපි බලමු කොහොමද මෙන්න මේ මුදල් උපයන්න තියෙන්නේ කියලා. ඉතින් මේක මම පළවෙනි ක්‍රමය ගැන නම් මීට කලින් වීඩියෝ එකේ කතා කරා. අලුත් කෙනෙක් ඉන්නවා නම් කමක් නැහැ මම එයාටත් පොඩ්ඩක් මේක පෙන්නන්නම්. මේක අපිට පෑන් පැඩ TRX කියන coin එක earn කිරීමේ හැකියාව තියෙනවා. මෙන්න මෙහෙම ටිකක් පල්ලෙහාට ආපුවා මෙන්න මෙතන time එකක් count වෙනවා. මෙන්න මේ time එක ඉවරන ගමන් අපිට මේක free TRX coin හොයන්න පුළුවන්. ඉතින් මෙතන දැන් මගේ මිනිත්තු 26යි තප්පර ගන්න මෙතන count වෙනවානේ. මෙන්න මේක ඉවර වෙන්න ඕනේ. මොකද මම මේකට පැයකට කලින් මේකේ coin ටික earn කරගත්ත මට අදාළ. ඉතින් මෙන්න මේ time එක ඉවර වුණාම ඔයාලට පුළුවන් මේකේ coin earn කරගන්න. මේ හැමදේම මම පහුගිය වීඩියෝ එකෙන් කතා කරා. හරි මෙන්න මේ විදිහට ටිකක් මම උඩට එනවා. උඩට ඇවිල්ලා මෙන්න මේ ඉරිකෑල් තුන touch කරනවා. touch කරලා game කියන tab එක click කරගන්නවා. මෙන්න මේ game කියන tab එක click කරගෙන ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙහෙම game එකක් තියෙනවා. James වල icon එකක් දාලා මෙන්න මේක click කරගන්න. මෙන්න මේකනේ මේ හතරවෙනි තියෙන game එක තමයි මම දැන් ඔයාලට කතා කරන්න යන්නේ. මේක click කරගන්නවා. මේක click කරගත්තාම
මන්දන් වලට වීඩියෝ පටන් ගන්න කිව්වේ සමාන රූප හොයන්න තමයි තියෙන්නේ කියලා. ඔව්. මේකේ දැන් අපිට බලා ගන්න පුළුවන් මෙන්න මෙහෙම ජේම්ස් හොයන්න තමයි මේකේ තියෙන්නේ. ඉතින් හදිසියෙවත් මේකේ බෝම්බ 3ක් තියෙනවා. ඉතින් මෙන්න මේ බෝම්බ 3ට අහුනොත් එහෙම අපේ ප්‍රොෆිට් එකෙන් යම් කිසි ගාණක් මේක අඩු වෙනවා. දැන් හිතන්න බෑ මේකට ඉන්වෙස්ට් කරන්න ඕනේ කියලා. මේක ඉන්වෙස්ට් කරලා කරන්නත් පුළුවන්, ඉන්වෙස්ට් නොකර කරන්නත් පුළුවන්. මම කලින් වීඩියෝ එකේ කතා කරා කොහොමද මේක අපි ඉන්වෙස්ට් නොකර ෆ්‍රී මේක කරන්න කියලා. ඒ කියන්නේ රෙජිස්ටර් වෙද්දිම අපිට මේක මුදලක් මේගොල්ලෝ ලබා දෙනවා. මේ ලැබෙන මුදල වගේ Binance එකට withdrawal කරගන්නත් පුළුවන්. හරි. දැන් අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේකේ බලා ගන්න පුළුවන් බෝම්බ 3ක් තමයි මෙතන තියෙන්නේ. ජේම්ස් තියෙනවා 19ක්. බෝම්බ තියෙන්නේ 3ක්. අපි මෙන්න මේ බෝම්බ 3 අහු නොවෙන්ට මේක ජේම්ස් සිලෙක්ට් කරගන්න ඕනේ. දැන් මෙතන බලා ගන්න පුළුවන් මගේ තියෙන බැලන්ස් එක. ඔයාලා අන්තිම ඉලක්කම් 3 වගේ බලා ගන්න 943 නේ තියෙන්නේ. දැන් මෙතන බලා ගන්න පුළුවන් අපේ මේකේ බෙට් එකට යනවා සාමාන්‍යයෙන් මෙන්න මෙහෙම TRX ප්‍රමාණයක්. දැන් මම මෙන්න මෙහෙම ක්ලික් කරගන්නවා. මේකේ බෝම්බයක් තිබ්බොත් හරි. ඔන්න ඒකේ ජේම්ස් එක. දැන් ඔයාලට බලන්න පුළුවන් මෙතන බැලන්ස් එක වැඩි වෙනවා. මෙන්න මෙහෙම කෑෂ් අවුට් කියන ක්ලික් කරගන්න ඔන්න බැලන්ස් එක වැඩි වුණා මේ. මෙන්න මෙහෙම ඕන් දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන මෙන්න මේ කොටු තුනේ තමයි මේකේ බෝම්බ තිබිලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ බෝම්බයක් ක්ලික් කරොත් තමයි මෙන්න මේ බෙට් එකට දාන amount එක අඩු වෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට තමයි මේක එක සමාන රූප සිලෙක්ට් කරගන්න තියෙන්නේ. ඒ කියන්නේ මෙන්න මේ මැනික් ටික විතරක් ඔයාලා හරියට සිලෙක්ට් කරගත්තොත් ඔයාලට මෙන්න මේකේ TRX කියන coin එක earn කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් හිතන්න බෑ මේකට ඔයාලා ඩිපොසිට් කරන්න ඕනේ කියලා. කිසිම ඩිපොසිට් එකක් කරන්න ඕනේ නෑ මේකේ. මොකද ඩිපොසිට් කරලා කරන්න පුළුවන් අයට එහෙම කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් මේකේ පැයෙන් පැයට TRX කියන coin එක අපිට earn කරගන්න පුළුවන්. ඊට අමතරව ගත්තොත් එimhe මෙන්න මේ වගේ mini games කිහිපයක්ම තියෙනවා. මෙන්න මේ games කියන tab එකට ගියාම games ගොඩක් අපිට බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට ඔයාලට ඇති තරම් games බලා ගන්න පුළුවන්. මෙන්න මෙහෙම fortune එකක් තියෙනවා. ඊට පස්සේ මෙන්න මෙහෙම games ගොඩක් අපිට තියෙනවා. මෙන්න මේ ඕනෑම game එකක් ඔයාලට play කරලා මේක earn කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ තියෙන දැනට මම earn කරපු ගාන මේ තියෙන all bets කියපුවාම අනිත් අය ගොඩක් අය මේක earn කරලා තියෙන විදිහ මේක ඔයාලට බලා ගන්න පුළුවන්. මේ ගොඩක් අය හොඳ profit එකක් මේගොල්ලෝ අරගෙන තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට බලන්න මේ game එක අරහා මුදල් උපයන්න දැන් මෙතන මේ ඔයාලට bet එකට වැටෙන්න සාමාන්‍යයෙන් ගත්තොත් එimhe මෙන්න මේ වගේ amount එකක්. ඉතින් මේකේ profit එකත් ගොඩක් වැඩි. ඔන්න ඔහොම දැන් මම click කරගන්නවා. ඊට පස්සේ bet කියන click කරගන්නවා. ඔන්න මෙන්න මේ විදිහට දැන් මේකේ හදිසියවත් ඔන්න ජේම්ස් එකක් තියෙන්නේ. දැන් මෙතන එක අපි බලමු. ඔන්න එකත් ජේම්ස් එකක් මේ මගේ බැලන්ස් එක එන්ටෙන්ට වැඩි වෙනවා. ඊට පස්සේ මම මෙන්න මේ කෑෂ් අවුට් කියන ක්ලික් කරාම ඔන්න බෝම්බ තිබිලා තියෙන්නේ මෙන්න මේ කොටු ටිකේ. මේ මෙන්න මේ ටික තමයි බෝම්බ තිබිලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ හදිසියවත් බෝම්බ එකට අහුනොත් තමයි ආදාපු amount එක වලට නැති වෙන්නේ. ඉතින් ඔයාලට දැන් ඩිපොසිට් කරන්න ඕනේ නැහැනේ. මේක අපිට පැයෙන් පැයට coin හම්බෙනවා. මේ ගේම් ප්ලේ කරලා coin හොයන්න පුළුවන්. යාළුවන්ට ඉන්වයිට් කරලා coin හොයන්න පුළුවන්. මෙන්න මේ විදිහට අපිට මේක ඇති තරම් TRX කියන coin එක earn කරගැනීමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ මෙන්න මෙහෙම ගිහිල්ලා මෙතන අපිට බලාගෙන මේ හැකියාව තියෙනවා. withdrawal කියලා option එක මෙන්න මේ withdrawal කියන එකට ගිහිල්ලා එතන ඔයාලට පුළුවන් ඔයාලගේ address එක add කරගන්න Binance එකෙන් අරගෙන amount එක add කරලා මෙන්න මේ tick එක දාලා withdrawal කියන එක click කරගන්න. ඊට පස්සේ සරලවම ඔයාලට මෙන්න මේ වගේ verification එකක් අහයි. ඉතින් මෙතනින් ඔයාලා මෙන්න මේ verification එක complete කරගෙන මෙන්න මේ verify කියන එක click කරගන්න. ඊට පස්සේ මෙන්න මේ withdrawal කියන එක click කරගන්න. ඔයාලට මෙන්න මේ ඔයාලා හොයන free TRX coin එක ඔයාගේ Binance එකට ලබාගෙන ඒක sell කරලා ඔයාලට පුළුවන් ලංකාවේ ඕනෑම බැංක් එකට withdrawal කරගන්න. ඉතින් e-money platform එක වැඩ කරනවා නම් ඔයාලට අනිවාර්යයෙන්ම Payoneer, Payeer ඊට පස්සේ ගත්තොත් Binance, PayPal මෙන්න මේ වගේ account එකක් තියෙන්න ඕනේ. මොකද ගොඩක් platform වල බහුතරයක් ඒ වගේ ලංකාවට direct අපිට බෑ මුදල් ලබා ගන්න. ඉතින් ඒකෙන් හින්දා මේ වගේ e-money platform එක වැඩ කරනවා නම් අනිවාර්යයෙන්ම ඔයා මොකක් හෝ e-money අපිට මාරු කරගන්න පුළුවන් account එකක් හදාගෙන තියාගන්න. ඉතින් ඔයාලට බලන්න පුළුවන් දැන් මගේ මෙතන balance එක ගොඩක් වැඩි වෙලා තියෙනවා. ඉතින් මෙතන මම දැන් පුංචි වෙලාවක් මෙන්න මේ TRX දෙකක් හොයන්න ගියේ. ඉතින් TRX 15ක් හොයාගත්තාම මේක අපිට පහසුවෙන් අපේ Binance එකට withdrawal කරගෙන අපේ මුදල ලංකාවේ බැංක් එකට withdrawal කරගැනීමේ හැකියාව මෙන්න මේ site එකේ තියෙනවා. ඉතින් මේක account එක හදන්න process එක සහ හැමදේම මම පහුගිය වීඩියෝ එකෙන් කතා කරා. ඒ වීඩියෝ වල ලින්ක් එක description එකේ දාලා දෙනවා. account එක හදන්න ඕනේ ලින්ක් එකක් මම description එකේ සහ first comment එකේ pin කරලා තියන්නම්. හරි යාළුවනේ අද content එක ගැනවට මොකද හිතෙන්නේ? අනිවාර්යෙන් value එකක් තිබ්බනම් content එකේ like එකක් දාන්න අමතක කරන්න එපා. වීඩියෝ සම්බන්ධව අර්චින idea එක අනිවාර්යෙන්ම ඔයාලා වෙනුවෙම තියෙන comment section එකේ comment එකක් දාන්නත් අමතක කරන්න එපා. වීඩියෝ සම්බන්ධව ගැටලුවක් තියෙනවා නම් අනිවාර්යෙන්ම comment එකක් දාන්න. ඒ විතරක් නෙවෙයි මේ වගේ platform ගැන ඔයාලා දන්නවා නම් platform එකේ නම comment එකක් දාන්න. ඉදිරි වීඩියෝස් වලින් අපි ඒ සම්බන්ධව නොදන්න අයටත් දැනගන්න අනිවාර්යෙන්ම කතා කරමු. අපේ WhatsApp channel එක සහ WhatsApp group එක මම description එකේ දාලා දෙනවා. අපේ අනිකුත් social media වලට එකතු වෙන්න අමතක කරන්න එපා. මේ වගේ
වගේම තාක්ෂණික ඊමණි එඩියුකේෂනල් කන්ටෙන්ට් එකකින් හම්බෙන ඔයාලා හැමෝටම I wanna be the best in the game, invest in my name, check no restraints, I'm obsessed with the pain. I ingest, I retain, assess and I change, possessed by the thought I'll be free one day from society's restraints. Money, clout and fame, mud, disease, a plague. We all love to hate, have to play the game, have to make a name. All our insecurities are on display. This is war with the enemy, think that it was meant to be. Living in a time where disease is on every screen. I won't let them fester me, I know most are festering